අපෙන් අහනවා 242 11 බලය සහ 83 14 බලය සැලකුවාම විශාලම සංඛ්‍යාව මොකක්ද කියලා. අපි ගන්නවා මුලින්ම 242 11 බලය. මේක 243 11 බලයට වඩා කුඩායි. අපිට 243 11 බලය ලියන්න පුළුවන්. අපි දන්නවා 243 කියන්නේ 3 5 බලය එහෙනම් මේක සමාන වෙනවා 3 5 බලය 11 බලයට. අපි දන්නවා ඒගේ m ගේ n බලය ලියන්න පුළුවන් ඒගේ mn කියලා. එහෙනම් 3 5 11 බලය ලියන්න පුළුවන් 3 5 වැඩි කිරීම 11 කියලා. ඒ කියන්නේ 3 55 බලය. 3 55 කුඩා වෙනවා 3 56 බලයට. අපිට 3 56 ලියන්න පුළුවන් 3 4 වතාවක් 14. ඒ කියන්නේ 56 කියන්නේ 14 වරක් 4යි. ඒතකොට එනවා 3 4 වතාවක් 14. ඒ කියන්නේ 3 4 බලය 14 වෙනි බලය. 3 4 කියන්නේ 81 81 14 වෙනි බලය. 81 14 වෙනි බලය කුඩා වෙනවා 83 14 වෙනි බලයට. එහෙනම් අපි මේ ටික සැසඳුවොත් එනවා අවසානයේ ගත්ත 83 14 බලය ඒ කුඩා වෙනවා 3 56 වෙනි බලයට. ඒක කුඩා වෙනවා 3 55 බලයට. 3 55 බලයට වඩා කුඩා වෙනවා 242 11 වෙනි බලය. එහෙනම් අපිට ගන්න පුළුවන් 242 11 බලය වඩා විශාලයි 83 14 වෙනි බලය. එහෙනම් මේක විශාලම සංඛ්‍යාව වෙන්නේ 83 14 වෙනි බලය.